ඔබ කැමැතිම ගීතය මොකක්ද කියලා කවරේ ආවොත් මොකක්ද දෙන උත්තරේ ඔය ආස ගීතය මොකද්ද කැමැතිම ගීතය මොකද්ද ආස කැමැතිම ගායකයා ඔය ගායිකාව කවුද කියලා ආවොත් මොකද්ද උත්තරේ අපේ රටේ මිනිස්සු මේ දේවල් කතා කරන්න නිසා මේ උත්තරේ දෙන්නේ රස වින්දනය anu නෙමෙයි සංගීත විෂය භාෂාවක් කිව්වත් මේ ප්‍රශ්නෙරි දෙන උත්තරේ ලොකු බොරුවක් විශේෂයෙන් රූපවාහිනී වැඩසටහන් වලට ආවම ජනප්‍රිය පුද්ගලයන්ගේ මේ අදාළ වැඩසටහන මෙහෙමන ප්‍රසන්ටේෂන් කරන කෙනා අහනවා ඔබ කැමතිම ගීතය මොකක්ද කියලා වොම කියන්නේ උගාක් විදියට උගාක් දෙනෙක් කියන්නේ මේ මම කැමති මේ ගීතේ විශේෂයෙන් කියනවා පඬිත් අමරදේවයන්ගේ මේ ගීතේ නන්දා මාලිනියන්ගේ මේ ගීතේ ඒ ගීත පිළිබඳව ඒ පුද්ගලයන් පිළිබඳව අපි යම් කිසියම් මතභේදයක් හෝ යම් කිසි මතවාදයක් ගේනවා නෙමෙයි නමුත් මම කියන්නේ මිනිස්සුන් අතර තිබ්බා ඒ පුද්ගලයාගේ ස්ථාවරභාවය පුද්ගලයානුව තමයි ගීතේ මොකද නියාලෙන්සන් මහත්මයාගේ ගුණයේගේ කාමරේ කිව්වොත් ඒ කියන්නේ නියන් හරි නෑ වගේ නේ මම එහෙම නැත්නම් සුනිල් පෙරේරා මහත්මයාගේ ඔයේ ඕජායේ එහෙම නැත්නම් ඇයි විශේෂයෙන් සුද්ධාන්ත එන්න කියමු අපේ රට බලන්න කි මේවා කතා කරොත් නිකන් හරි නෑ වගේ කවුරුත් මම අපි ආලා නෑ සුනිල් පෙරේරා තමයි මගේ ආසම ගායකයා නිහාල් නෙල්සන් තමයි මගේ ආසම ගායකයා කියලා ඒ මට්ටමේ කියනවා අඩුයි නමුත් ජනප්‍රිය වැඩසටහන් වල ඒවා ගැන කතා කරනවා අඩුයි මෙයා තමයි බොරුව මොකද අපේ මිනිස්සු කතා කරන්නේ ඒ අදාළ ගීතය මං කෙලිම කියන්නම් සම්භාව්‍යද සම්භාව්‍ය නොවනද මේ සම්භාව්‍ය නොවන එහෙම නැත්නම් පීචන් කියන කණ්ඩායමේ තමයි මේ සුනිල් පෙරේරා මහත්මයා සහ නියල් නෙල්සන් මහත්මයා සහ ඒ ආදී සෙට් එකේ හිටියේ ඉතින් අපේ මිනිස්සු කියනවා මම ආසයි නන්දා මාලිනියන්ගේ මේ ගීතයට එහෙනම් මාලි මුලස්සිංහලගේ මේ ගීතයට ඒ විදිහ එඩ්වර්ඩ් ජයකොඩි මහත්මයාගේ මේ ගීතේ. ඒ පුද්ගලයන් සහ ගීතවල කිසිම ප්‍රශ්නයක් නෙමෙයි අපි කතා කරන්නේ. නමුත් මිනිසුන් තුළ සුනිල් පෙරේරා මහත්මයාගේ වියෝහයෙන් පස්සේ සතියකට පෙර එතුමා අපේ අතරින් නැති වුණා. නමුත් මට ආපු අදහස තමයි මගේ වීඩියෝ එක ටිකක් පරක්කු වෙලා මම දෙන්න ඉතුවේ. එතුමා පිළිබඳව එතුමා අපේ අතරින් වෙන්නුණ නැති වුණා. එතුමන්ට මොක්සුව ප්‍රාර්ථනා කරන ගමන් මම කතා කරන්න කැමති අපේ රටේ මිනිස්සු කතා කරන බොරුව. එතුමන් ලෙජන්ඩ් නම්. එතුමන් සංගීත ලෝකේ රජුරුව නම්. ඒ එතුමන්ට සැලකිවි නැත්තේ. සුනිල් පෙරේරා සංගීත ලෝකේ රජුරුව නම් උපාර උරුලේ පවත්තන් තිබුණා. පැවතුනද නැහැ. පැවතුනේ නැහැ. එතුමන් සංගීත ලෝකේ රජුරුව නම් උපාර උරුල පවත්තලා. එතුමන් සලකන්න තිබ්බා. මැරුණට පස්සේ පච්චාත් මරණ පරීක්ෂණ අවශ්‍ය නැහැ. ඉතින් අද දවසේ කතා කරන්න උත්සාහ කරන්නේ සුනිල් පෙරේරා මහත්මයාගේ අවංක සංගීත ජීවිතය අවංක සංගීත ජීවිතය ඒ කියන්නේ එතුමන්ට තිබුණ ලොකු කැක්කුමක් සංගීතය ගැන එතුමන්ට තිබ්බ ලොකු කැක්කුමක් රට ගැන නමුත් පෞද්ගලිකව ඒ මතවාද ඕනම කෙනෙක්ට පෞද්ගලික මත දරන්නට පුළුවන් නමුත් එතුමන් තුල යම් කිසි කැක්කුමක් තිබ සංගීතය ගැන පෞද්ගලික ජීවිතය කතා කරොත් පුදුමාකාර සරල මනුස්සයෙක් පුදුමාකාර සරල මනුස්සයෙක් එසේ සංගීත වීඩියෝ එකක් සඳහා අපි කතා කර අවස්ථාවේදී එතුමන් කතා කරලා කිව්වේ මල්ලි මම ටිකක් බිසි අපිට කරන්න පුළුවන් අපි කතා කරමු එතුමාගේ චරිතයක් අපිත් එක්ක වචනයක් හරි කතා කරපුව එක ගැන අපි අද ස්තුතිවන්ත වෙනවා එතුමන්ට සහ අපි ආඩම්බර වෙනවා මොකද එතුමන් අපිට අපේ channel එක බලලා අඩුපාඩු කතා කිව්වා මේ වගේ කරන්න කිව්වා මේ ඒ වගේ හරි සරල මිනිස්සේ එතුමන් පිළිබඳව ක්‍රමානුකූලව මාතෘකා කීපයක් කතා කරනවා සරල භාවය තමයි මම ඉස්සලාම එතුමන් ගැන කතා කරන්නේ මොකද මෑතකදී තමයි එතුමන් ඊමේල් පාවිච්චි කරේ දුරකථනයක්වත් පාවිච්චි කරේ නැහැ මොකද අපි කතා කරන අවස්ථාවේදී ගෙදර කෙනෙක්ගේ මොබයිල් නම්බරයකට තමයි අපි කතා කරේ ඉතින් ඒ කියන්නේ නිදහස සහ සරල භාවය ඕනම තැනක කතා කරන්නේ ඔබ දන්නවා එතුමාගේ සංගීතය වුණත් ෆ්‍රී ස්ටයිල් සරලව ඒ වැඩ කටයුතු කරන කෙනෙක් ඉතින් ඕනම දෙයක් කතා කරලා මිනිසයන් වෙනුවෙන් පෙනී සිටින කෙනෙක් ඒ නිසා තමයි අද එක් සාක්ෂියක් වශයෙන් මේ වීඩියෝ එක ගෙනෙන්නේ මොකද සරල භාවය ගැන කතා කරොත් අපි තවත් කණ්ඩායම් බලමු මේ කට්ටියට කතා කරාම කියනවා ඒ කණ්ඩායම් සංගීත කණ්ඩායම් බලාපොරොත්තු වෙනවා රෙස්පෙක්ටබල් ක්‍රවුඩ් ඉෆ් යු ආර් ඉන් රෙස්පෙක්ටබල් ක්‍රවුඩ් ඒ විදිහට තමයි කතා කරන්නේ
මොකද ඒ අය ඉතාලියේ දැන් රූපවාහිනි වැඩසටහනකට ඇවිල්ලා ඒ අය කතා කරනවා රසිකයෝ තමයි අපේ ආදරය රසිකයෝ තමයි අපි මේ තැන ඒ බොරු බයිලා ඒ පච කෙලින්නේ කවුරි මිනිස්සයෝ ඕනට වඩා මනුස්සකම ගැන කතා කරනවද ඕනවට වඩා රට ගැන කතා කරනවද ඕනට වඩා රණවීරයෝ ගැන කතා කරනවද ඕනට වඩා රසිකයෝ ගැන කතා කරනවද රසිකයෝ තමයි අපි මේ තැනට ගෙනාවේ රසිකයෝ ඉඳලා අපි මේ තැන ඉන්නේ රසිකයෝ තමයි අපේ ජීවිතය තමයි අපි මේ ගැන මේ තැනට ගෙනල්ලා දැම්මේ රසිකයෝ තමයි අපේ ජීවිතේ මේ පට්ටපල් බොරු ප්‍රායෝගිකව ඒ අය කිසිම දෙයක් කරන්නේ නැහැ හොඳට මතක තියාගන්න මොකද ඒ කණ්ඩායමකට මම කතා කරා පෞද්ගලික මගේ අත්දැකීමක් මේ අය කියන විදිහට මෙයා බෙදාගෙන ඉන්නවා පිරිස ඒ කියන්නේ ක්‍රවුඩ් එක ඔඩියන්ස් එක ඒගොල්ලන් බෙදා ඉන්න මේ වගේ කට්ටියක්ද අපිත් එක්ක ඉන්නේ මේ විදිහට නමුත් සුනිල් පෙරේරා මම ඊළඟ මාතෘකාවට යනවා සුනිල් පෙරේරා ඔහුගේ ආර්ථිකය අදාගත්තා උස්වත ප්‍රොඩක්ෂන් ඔහුගේ තාත්තගෙන් ලැබුණු ව්‍යාපාර තිබ්බ පස්සේ ඔව් ඒවද වැඩි දියුණු කරා ඔබ දන්නවා TPT ජුජුබ් සේම නැත්නම් ග්ලූකෝ රස මේ සියලුම ප්‍රොඩක්ෂන් එතුමන්ගේ ඉතින් මේ ව්‍යාපාරය එතුමන් වැඩි දියුණු කරගනිමින් සංගීත ලොවේ ඔවුට කිසිම ඇරියස් එකක් තිබෙන්නේ නැහැ අන්න ඒක වැදගත්කම මොකද किसी में दया की लला आंडुएंग एंगल दिख रहे ने आंडू एंगल दिख रहे ने आप इतना शोस ने आप इतना सांगी थे ने आर्थिक के आधागान ने कोम दे आपे ग्रुप पे क्या नित्य के आर्थिक के आधागान ने कोम दे ये बोलने के आर्थिक के बैठी ला मेवी दी थे आंडू एंगल इतनी सामान्य स्थावर अत्य आधागे नि� एक खटियों दो संबंधे सुनील पेरेरा अंक एक मम सापेक्ष अनित समार කණ්ඩායම් ගැන කතා කරේ මේක පණිවිඩයක් මොකද අපිට යම්කිසි පණිවිඩයක් එහෙම නැත්නම් ලොකු විපර්යාසයක් ඇති කරා සංගීත ලෝකේ. ඉතින් අද ඒ විපර්යාසයේ ඒ කටයුතු වල සාක්ෂි අපිට දකින්නට ලැබෙනවා යෝහානි අද ලෝකයේ දිනලා ඉන්න විශ්ව භාෂාවක්. අර සම්භාව්‍ය කියපු කට්ටියගේ කටවල් වැහෙන අවස්ථාවක් තමයි මේක. සම්භාව්‍ය කියන අයගේ කඩවල් වැහෙන අවස්ථාවක් තමයි මේක. මොකද මේ යෝහානි වගේ අයට එන්න දුන්නේ නැහනේ. මොකද යෝහානි වගේ අයට එන්න දුන්නේ නැහනේ. මේ අය ඉර කරලා තියාගත්ත සම්භාව්‍ය කියන මේ කණ්ඩායම විසින් ලංකාවේ සංගීත රසය මැරුවා කිව්වොත් නිවැරදි. ඉතින් සුනිල් පෙරේරා වැනි පුද්ගලයන් ඔහුට කරන්න පුළුවන් උපරිමේ කරා. දැනටමත් ඔබ දන්නවා කතෘභාවය ගීතයක් ලියුවාම ඒ ලියපු කෙනාට මුදලක් දීලා ඒ ගීතය කරන අවස්ථාවේ එක්වරක් පමණක් මුදල දීලා එතනින් පස්සේ කිසිම කතාවක් නැහැ ඉවරයි. නමුත් සුනිල් පෙරේරා එම කරේ නැහැ. ඔහුගේ ගීත ලියපු කෙනෙක් ඉන්නවා නම් මම මේ අවස්ථාවේ නම් ගම් කියන්නේ නැහැ. මොකද ඔහුගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරමින් ඒ හැමෝටම මාසිකව හෝ වාර්ෂිකව යම් කිසි මුදලක් දෙන්නට ඔහු අමතක කරේ නැහැ. මොකද මේක අරීම වැදගත් දෙයක්. මොකද කතෘභාවය මොකද යම්කිසි ගීතයක් ලිව්වට පස්සේ සුනිල් පෙරේරා යම්කිසි මුදලක් ගන්නව නම් ඒ ඔහුගේ සින්දු ලියපු අයට යම්කිසි මුදලක් ලබා දුන්නා. මේදී කතෘභාවය විතරක් නෙමෙයි මිනිස්යන්ට හොඳට සැලකුවා කියන දේ කියන්න ඕනේ. ඔව් හෝටලයකට ගිය විට ආහාර ගන්නකොට ඒ හෝටලේ අපි දාන ටිප් එකක් දෙනවා නේ. ටිප් එක ඔව් රුපියල් 1000ක කෑමක් ගන්න 1500 ක විතර මුදලක් දෙනවා. ඔය පෙට්‍රල් ටික ගාගන්න සෙන්ටි එකට ගියාම එතන ඒ කෙනාට මුදලක් දෙනවා. ඊළඟ දවසේදී ඒ සෙන්ටි එකේ ඒතන වැඩ කරන කෙනා බලාපොරොත්තු වෙනවා සුනිල් පෙරේරා එනකම්. මොකද ඔව් සුනිල් පෙරේරා කියන විදිහට ඔහුගේ දරුවෙක් චොක්ලට් එකක් හරි ඔහුගේ නීල දෙනවා. එතනින් සතුටු වෙනවා. මේ විදිහට හැමෝම වැඩ කරනවා නම් මේ ආකල්පයෙන් වැඩ කරනවා නම් මිනිසයන් අතර හොඳ මිනිස්සු බිහි වෙනවා. ඒක තමයි ඔව් ජික්සිස් කණ්ඩායමට කියලා තිබුණේ ආදර්ශයක් උනේ. මේක අපේ සංගීත කණ්ඩායමන් වලට උඟක් ලොකු ආදර්ශයක්. මොකද සුනිල් පෙරේරා කවදාකවත් ආණ්ඩුවට ඇඟිලි දික්කරේ නැහැ. ඔහුගේ කණ්ඩායමේ විනය දු අපි අහලා නැහැ. සුනිල් පෙරේරා ජිප්සිස් පිටරටල් සෝස් වලට ගියාට පස්සේ යම්කිසි ප්‍රශ්න ඇති කරගෙන ආවා කියලා. ඔව් ලොකු විනයක් ඇදුවා. තිබ ඩිසිප්ලින් එකක් මේම විදිය මේ විදියට කැම ගන්න ඕනේ මේ විදියට ඉන්න ඕනේ ඉතින් ඒ ආදර්ශය දුන්නා.
අනිත් කාරණා තමයි මිනිස්සෙක් විදිහට ජීවත් වුණු විදිය. ඉතින් මේ කරුණුත් එක්ක බැලුවම සුනිල් පෙරේරා කියන්නේ ඇත්තටම සංගීත ලෝකයේ රජුරෝ. රියල් ලෙජන්ඩ් කෙනෙක්. නමුත් අපේ මිනිස්සු අපි දැක්කා Facebook YouTube අරා හුඟක් වීඩියෝස් පෝස්ට් ෂෙයා වුණා. නමුත් මේ කතාව කියන්නේ අවංකව නෙමෙයිනේ. මේ මිනිස්සේ ජීවත් වෙන්නට ජීවත් වෙන කාලේ අපි ඔව රජුරෝ ලෙජන්ඩ් කෙනෙක් විදිහට සැලකුවා නම් තවමත් ඔව් යම් කිසි හේතු මත ඔව් සතුටින් ජීවත් වෙන්න තිබුණා. ඉතින් අපි මේ බලාපොරොත්තු වෙන්නේ අවංකව අපි මිනිසුන්ට සලකමු. මැරුණට පස්සේ පච්චාත් මරණ පරීක්ෂණ අවශ්‍ය නැහැ. ඒ නිසා සුනිල් පෙරේරාගේ ජීවිතෙන් අපිට ලොකු ආදර්ශයක් ගන්න පුළුවන්. සුනිල් පෙරේරා කියන්නේ කණ්ඩායම් සංගීතයේ ලොකු ආදර්ශයක්. ලොකු ආදර්ශයක් කියන්නේ කවදාවත් ආර්ථික මට්ටම ගැන අනුන්ට වදයක් වුණේ නැහැ. මොකද ඔව් වෙඩින්ස් වලට ගියාම ඒ වෙඩින්ස් වලට සම්බන්ධ වෙලා ඉන්න අයත් එක්ක පුදුමාකාර විදියට ලෙන්ගතුව නියතමානීව ඔව් එතන විනෝද වෙනවා. අනිත් කාරණාව තමයි අපේ රටේ හිතනවා සංගීත වේදීන්ට අපි ආගමික නායකයන්ට වගේ වන්දනා කළ යුතු නෑ. අපේ රටේ එහෙම දෙයක් තමයි අපි දැක්කේ. කවදාකවත් අපි දැක්කේ නෑ සුනිල් පෙරේරා වේදිකාවක ඉදිරිපෙළ ඉන්නවා. ඉදිරිපෙළේ හිටියේ සම්භාව්‍ය කියන මේ කණ්ඩායමේ ගායක ගායිකාවන්. සුනිල් පෙරේරා අපි දැක්කේ නෑ. ඒකයි මම කිව්වේ සුනිල් පෙරේරාට තිබුණු තැන අපි ලබා දුන්නේ නෑ. රියල් ලෙජන්ඩ් කෙනෙක් නම් රජුරෝ කෙනෙක් නම් අපි සැලකුවේ නෑ. අපි සැලකුවේ නෑ අනිවාර්යෙන්. ඒ නිසා සුනිල් පෙරේරා කියන්නේ අපේ රටේ නියම ලෙජන්ඩ් කෙනෙක්.